ඔන්න අපි අද කියන්න යන්නේ ලෝකෙ ලොකුම පවුල ගැන. මේ තමයි ඉන්දියාවේ මිසෝරාම් ප්‍රදේශයේ ජීවත් වුණ සියෝනා චානාගේ පවුල. ඔහුට භාර්යාවන් 39 දෙනෙක් ඉඳලා තියෙනවා. එතකොට දරුවන් 94යි. ඒ දරුවන් විවාහ වෙලා ලේලිලා 14යි. මුණුපුරන් 33 දෙනෙක් ඉන්නවා. ඉතින් මේ පවුලේ ඔක්කොම සාමාජිකයින් ගණන 180ට වැඩියි. වැදගත්ම දේ තමයි මේ පවුල එන්න එන්නම තවත් විශාල වෙන එක. මේ පවුල ජීවත් වුණ පොදු නිවසේ නායකයා තමයි සියෝනා චානා. ඔහු 2021 අවුරුද්දේ මිය ගියා. ඉතින් මේ සියෝනා චානා කියන්නේ බහු විවාහ වලට අවසර දෙන ක්‍රිස්තියානි නිකායක ප්‍රධානියෙක්. ඔහුගේ සීයා තමයි 1942 දී මේ නිකාය ආරම්භ කරලා තියෙන්නේ. ඒ නිසා තමයි සියෝනා චානාට භාර්යාවන් 39ක් තියාගන්න අවසර ලැබිලා තියෙන්නෙත්. මේ නිකායේ ප්‍රධාන ලක්ෂණයක් තමයි පවුල කොතරම් විශාල වුණත් එකටම ජීවත් වෙන එක. ඉතින් ඔවුන් ජීවත් වෙන්නේ මිසෝරාම් ප්‍රදේශයේ බක්ට්වාන් කියන ගමේ. ඔවුන්ගේ නිවාස තට්ටු 4යි. මේ නිවසේ කාමර 100ක් තියෙනවා. ඉතින් මේ සියලු දෙනාටම කෑම හදන එකත් නේවාසිකාගාරයක උයනවා වගේ සංවිධානාත්මක වැඩක්. එහෙනම් තවත් දවසක හරියටම මේ වෙලාවට හමු වෙමු. රැඳී ඉන්න අපිත් එක්කම මේ ලෝකෙ ලොකුම දේ හොයන මෙගා ලිස්ට්.